ඉන්නේ ලොන්ඩරි ටීවී එකේ ජනතාවට ඉන්ධන මිලේ සහනය කොහොමද දැනෙන්නේ කියලා ක්‍රියාවෙන් ඔප්පු කරන වැඩසටහනත් සමගයි නේද? රයිට්. අපිත් එක්ක ඉන්නවා නිවේදක මහත්තයා. මහත්තයෝ අත් දෙක දික් කරන්න මේ ආකාරයට. මෙහෙම. සුදයා ගලක් ගන්න. ඔන්න මහත්තයෝ අවුරුදු 4කට විතර කලින් අපිට ඉන්ධන මිල මෙන්න මේ ආකාරයෙන් තමයි දැවුනේ. අවුලක් නෑ ෂේප් දරාගෙන ඉන්න පුළුවන්. පුළුවන් පුළුවන්. දරාගෙන ඉන්න පුළුවන්. ඔන්න මහත්තයෝ එකපාරම ඉන්ධන මිල මේ අවුරුදු 4 මේ ආකාරයෙන් වැඩි වුණා. වැඩි වෙනවනේ. මේ ආකාරයෙන් වැඩි වුණා. වැඩි වෙනවා. මේ මහත්තයෝ ආයෙ වැඩි වුණා. තෙලිවිල අම්මෝ. දැන් පොඩ්ඩක් කොහොමද දැනෙන්නේ? දැන් අමාරුයි. අමාරු තියෙද්දි මෙන්න මහත්තයෝ ආයෙත් පොඩ්ඩක් වැඩි කරා. ආයෙ පොඩ පොඩ වැඩි වුණා. ඔන්න මහත්තයෝ ඡන්දෙ එනවා. අනේ ඉක්මනට ආවොත් හොඳයි. ඉක්මනට ගන්න නෑනේ මේ යක්කු. ඒකනේ කේස් එක. ඔය ඡන්දෙ ලං වෙද්දි මහත්තයෝ ඔන්න පොඩ්ඩක් අඩු කරා. ඒ පොඩ්ඩයි නේ අඩු කරේ. සහනයක් දැනෙනවද? දැනෙන්නේ නෑ, දැනෙන්නේ නෑ. දැනෙනවද? දැනෙන්නේ නෑ. දැනෙන්නේ නැද්ද? දැනෙන්නේ නෑ, දැනෙන්නේ නෑලු කියන්නේ. නෑ.